පල්ලෙහා වැඩට ගියා. ගෙදර යන ගමන්. මන්ද මාරු වෙලා වගේ. විකාර කතා කරන්න එපා අයියේ. වෙලට ගිහින් අනිත් පැත්ත හැරෙද්දි කළුවර වෙන්නනේ. දැන් ඉතින් මේ පන්දම පත්තු කරගත්ත පේන්නේ නෑ නේ මොකෝ. මං ගිහින් එන්න. අලි එහෙම ඇති පොඩ්ඩක් පරිස්සමෙන් යන්න. අම්මෝ බං මේ නාගත්තා. අර විනාඩියක් තියන් සූට් එකක් දාන් එනවා ඈ. මේ මොකද ඔය නිකන් උඹේ ඔළුව ඉදිමිලා වගේ? මගේ? ඔව්. ආ. පිඟානයි පොල් බෑවයි අතේ අර මොන මගුලක්ද උඹ කරන්නේ? ඒක තමයි මාත් බැලුවේ. පොල් බෑයයි පිඟානයි හරි. තලේ නෑ. ඔය ඉස්සරහ තියාගන්න ඕන එක පිටිපස්සේ තියාගෙන හරියනවද කන් සජිතෝ? නිකන් ආතල් දෙන්න එපා. මොන මගුලක්ද බං මෙතෙන් වෙලා කරන්නේ? මම කිව්වනේ ගේට්ටුව අරන් පලයන් කියලා. ඈ? මේ උඹලා ගෙදර නේද බං? අඩෝ මම හිතන් හිටියේ රේල් ගේට් එක කියලා බං. දැන් ආයේ මගුලක් බලන් ඉන්නවද? යමන් ගේ ඇතුළට. හරි හරි ඉතින්. දැන් ඔක ගේට්ටුව ඇරෙන්න එපා. ඒ පරිස්සමට බලයන් කෝච්චියේ ඈ. කාපු ටික අවුලක් නෑ. අර අන්තිමේට අර කට වහගෙන අර පොඩි ලී කෑල්ලකින් කාපු එක තමයි චුට්ටක් අවුල්. මොකද්ද බං උඹ කෑවේ? ඇයි අර අතින් වහගෙන අර චූටි ලී කෑල්ලක් කාපු එක? ටූත් පික් එක? ආ ඒක වෙන්න ඕන. කොහෙද මේ බත් ටිකක්වත් ඉතුරුන්නේ නෑනේ අන්තිමේට ගුලියක් ඔක් කටේ දාගෙන. යකෝ උඹ ටූත් පික් එකක් කෑවද? ගින්දර ටිකක් නෑනේ. සිගරට් එකක් තියෙනවා පත්තු කරගන්න. සිගරට් එක ඉවර වෙලා නේ. මොකෝ බං මං රෙදි ටිකත් වනලා ආවා. උඹ තාම තේ කත ගානවනේ. තේ නම් තිබ්බ හරි සැරේ නම් සෑහෙන වෙලාවක ඉඳලා මේ ඒත් මේ කහට එන්නේ. ඈ කහට එන්නේ? කෝ දිහාම බලන්න. මොකද්ද බං මේ කාඩ්බෝඩ් එක ඔබ ඔබ ඉන්නේ නැතුව මේකේ හරි පැත්ත ඔබ අහංකෝ. මෙහෙම. උඹ දැන් සිංහල හඬ කවපු එකක් නේ ගෙනාවා කියලා කිව්වේ. ඔව්. ඔය සිංහලෙන් කතා කරා. ඉතින් බං සිංහලෙන් හඬ කවලා තියෙන එකට උඹ මොකටද සිංහල සබ්ටයිටල් දාලා කතාව බලන්නේ? මේ සිගරට් එක ගන්නවා පත්තු කරන්න. සිගරට්? කෝ? උඹ ගාවනේ සිගරට් එක ගත්ත ටික. මං ගාව? ඔව් ඔව් ගන්න ගන්න. ආ පත්තු කරා. මං ටක් ගාලා පම්පයක් දාලා එන්නද? ආ ආ. මොකද්ද උඹ කියන්නේ? මං කියන්නද අර එනින් ගමන් කැවුම් කඩේ. මේ අනේ මේ කැවුම් අක්කගේ කැවුම් තමයි අක්කගේ. මං ටක් ගාලා පම්පයක් දාලා.